කොහොමද ඔයා මේකට වෙලා ඉන්නේ ඒකේ group එකත් එක්ක. අපි MS Word පාඩම් මාලාව පටන් ගත්තා. කලින් වීඩියෝ වලදී අපි commands කීපයක් ගැනම කතා කරා. ඔයා තාම ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් මුලින්ම ඒ වීඩියෝස් බලලා ඉන්න. සමහරක් විට ඒ වීඩියෝස් ඔයාට ගොඩක් වැදගත් වෙවි අද කොටස කරද්දී. ඒ වගේම පල්ලා description එකෙත් ඒ වීඩියෝස් වලට links තියෙනවා. හරි. මම මුලින්ම font එක වෙනස් කරගන්නවා Times New Roman වලට මේ විදිහට. හරි. ඒ වගේම font size එක මේ විදිහට මම දෙනවා ටිකක් ලොකු size එකක්. මේ වගේ වලට ටිකක් පැහැදිලිව පේන්න. අද මම කතා කරන්න යන්නේ මෙන්න මේ Text Effect and Typography කියන බටන් එක ගැන. හරි. මම මුලින්ම ටෙස්ට් එකක් ලියාගෙන ඉන්නම්. මේ විදිහට මම මේ විදිහට ටෙස්ට් එකක් ලියාගත්තා. ඔයාලට කැමති ක්‍රමයක් පාවිච්චි කරලා සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ ක්‍රම ගැන අපි කලින් වීඩියෝස් වලදී කතා කරලා තියෙනවා. හරි. මෙන්න මෙතන තියෙන Text Effect and Typography බටන් එකේ කොනම තියෙන මෙන්න මේ පල්ලයට යොමු වෙච්ච ඊතලයේ මත මම මේ විදිහට ක්ලික් කරාම ඔයාලට මේ කලින් නිර්මාණය කරපු ඉෆෙක්ට් කීපයක්ම බලා ගන්න පුළුවන්. නමුත් ඔයාට මේ ඉෆෙක්ට් විතරක් නෙමෙයි ඔයාටම කියලා ඉෆෙක්ට් නිර්මාණය කරන්න මේ පල්ලයට තියෙන මේ outline, shadow, reflection, glow වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි බලමු outline එකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. outline එක කියලා කියන්නේ text එකේ outline color එක. එහෙම නැත්නම් මේ අකුරු වල පිටත වර්ණය, පිටත තීරයේ වර්ණය. ඔයාලට මේ දකින්න පුළුවන්. හොඳට බැලුවොත් මේ කලර් එක වෙනස් වෙනවා. මේ කළු පාටින් තමයි අපි අකුරු ලියලා තියෙන්නේ. අකුරු වල ධාරය එහෙම නැත්නම් අග කොටස වර්ණ වෙනස් වෙනවා. ආට බලා ගන්න පුළුවන්. මෙතන තියෙන කැමති කලර් එකක් ඔයාලට තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම no outline වලින් outline එකක් නැති කරලා දාන්න. එහෙම නැත්නම් outline එකක් නැතුව පාවිච්චි කරනවා වගේම more outline color වලින් අපි කලින් කතා කරලා තියෙනවා වගේ ඔයාලට කැමති කලර් එකක් තෝරලා දෙන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට කැමති කලර් එකක් ස්ටෑන්ඩඩ් කලර්ස් යටතේ තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම කස්ටම් කලර් වලට ගියාම මේ වගේ ලොකු රේන්ජ් එකක කලර්ස් වලට තෝරලා දෙන්න පුළුවන්. මේ විදිහට ඕකේ බටන් එක ක්ලික් කර ගමන් ඒ කලර් එක ඇඩ් වෙනවා. ඔයාලට දකින්න පුළුවන්. ඒ වගේම මම නැවතත් ටෙක්ස්ට් ඉෆෙක්ට් වලට ගියොත් ආයිමත් outline වලට යනවා. ඔයාලට මේ දකින්න පුළුවන් weight කියලා එකක්. මේකෙන් වෙන්නේ මේ outline එකේ size එක මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඔයාලට preview එකක් පේනවා ඇති. ඒ වගේම more lines බටන් එක මේ විදිහට ක්ලික් කරාම ඔයාලට තවත් ඉෆෙක්ට් කීපයක්ම මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකේ ඔයාලට width එක මේ විදිහට අඩු වැඩි කරන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලට මේ පැත්තේ බැලුවොත් මේ preview එකක් පේනවා. ඒ වගේම transparency වෙනස් කරන්න. ඒ කියන්නේ බොඳ වීමේ ස්වරූපයක් වගේ. ඒ කියන්නේ නිකන් හරියට අපි Photoshop වලදී වගේ පාවිච්චි කරන opacity වගේ දෙයක් තමයි මෙතනදි සිද්ධ වෙන්නේ. ඒ වගේම මෙතන component type එක විදිහට මේ කැමති type එකක් වලට තෝරලා දෙන්න පුළුවන්. මම transparency එක අඩු කරන්නම්. පැහැදිලිව පේන්නේ. size එකක් වැඩි කරොත් ඔයාලට දකින්න පුළුවන් මේ ඩබල් වගේ ගිහිල්ලා තියෙනවා. මේ කැමති වර්ගයක් අපිට මෙතනින් තෝරලා දෙන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මෙතනින් ඔයාලට මේ කැඩුණු ඉරි වගේ item එකක් තෝරලා දෙන්න පුළුවන් මේ වගේ. දැක්කද මේ වගේ ගොඩාක් options මෙතන තියෙනවා. මේ කැමති එකක් ඔයාලට මේ විදිහට තෝරලා දෙන්න පුළුවන්. cap type එකක් දෙන්න පුළුවන්. මේ විදිහට square, round, ඒ කියන්නේ මේ කොටස් මේ කැඩිලා යන කොටස් වල round ගතිය, square ගතිය, ඒ වගේ දේවල් තමයි මෙතන තෝරලා දෙන්න පුළුවන් වෙන්නේ. fat එක අට මේ පැත්තත් බලන්න. ඒ කියන්නේ මේ preview එකත් බලන්න. එතකොට පැහැදිලි වෙයිද? join type එක round ඉතින් පොඩි වෙනස්කම් තමයි සිද්ධ වෙන්නේ. හොඳට බැලුවොත් මොන වගේ වෙනස්කමක්ද සිද්ධ වුනේ කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ අපිට වැඩි පරාසයක settings මෙතනින් හදා ගන්න පුළුවන්. guidelines පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් ආට මේ විදිහට colors
අපි පාවිච්චි කරේ solid line කියන එක no line වලින් කිසිම line එකක් පාවිච්චි නොකර ඉන්න පුළුවන් වගේම guideline වලින් මේ විදිහට preset guidelines විශාල පරාසයක් බලන්න විශාල පරාසයක් තුළ අපිට මේ සකස් කිරීම කරන්න පුළුවන්. විශාල පරාසයක් තුළ මේ කොටස් select කරලා අපිට මේ කොටස් වල color එක මේ විදිහට වෙනස් කරවන්න පුළුවන්. බලන්න මේ guidelines වල color එක වෙනස් කරද්දී වෙන දේවල්. දැක්කද? මේ එක එක විදිහට colors එක අපිට වෙනස් කරලා මේක effect හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ටිකක් ඇහැට පේන්න තමයි මම මේ ගැලපෙන්නේ නැති, ඒ කියන්නේ ළඟ නැති වර්ණ ටිකක් දැම්මේ. මොකද ඔයාලට ළඟ වර්ණ දාලා ඒ වගේම transparency මෙතනින් හදන්න පුළුවන්, brightness එක මේ විදිහට brightness වැඩි කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්. මේ විදිහට පොඩ ලොකු range එකක් තියෙනවා මෙතනදී. ඒ වගේම ඔයාලට තවත් අවශ්‍ය නම් මේ විදිහට එකතු කරගන්නත් පුළුවන් මේ වගේ guideline tool. ඒවට colors දෙන්න පුළුවන් select කරලා මේ විදිහට colors ලබා දෙන්න පුළුවන්. ඒකට ඔයාලට මේ තියෙනවා නේද? විවිධ විදිහට වෙනස්කම් කරලා විශාල range එකක effect අපිට හදා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන direction අපිට වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට විවිධ direction යටතේ. එතකොට colors වෙනස් වෙන හැටි බලන්න. එතකොට width එක අපිට ආයෙත් වෙනස් කරන්න මෙතන අවස්ථාව දීලා තියෙනවා. අර කලින් කොටස් ටිකම දැන් නැත්නම් අපි soul එකේදී පාවිච්චි කරපු කොටස් ටිකම මෙතනදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ලොකු range එකක effect අපිට මෙතනදී හදා ගන්න පුළුවන්. ඔයාලට පේනවනේ. ඉතින් මේවා ඔයාලා පාවිච්චි කරලා බලන්න. මේ කොටස් ටික ඔක්කොම මට හිතෙනවාට තේරෙන්නේ නැති කියලා direction type වලින් විදිහට types වෙනස් කරන්න පුළුවන්. මොන වගේ type එකද? rectangle, linear මේ විදිහට type එක දෙන්න පුළුවන් අපිට. විවිධ විදිහට ඒ යටතේ වෙනස් වෙනවා. path මේ විදිහට ලස්සනට effect එකක් අපිට හදා ගන්න පුළුවන්. හරිනේ. හරි. ඒ කෑල්ල ඊට පස්සේ අපි බලමු ආයෙත් මේ විදිහට outline වලට ගියා. outline වල dash මේක අතර මෙතනදිත් කතා කරලා තමයි තියෙන්නේ. ඒක හරි. අපි දැන් බලමු shadow වලින් මොකද කරන්නේ කියලා. shadow වලින් මෙන්න මේ විදිහට ඔයාලට හෙවණැල්ලක් ලබා දෙන්න පුළුවන්. මෙතන දැන් නිර්මාණය කරලා තියෙන shadows ඔයාලට පාවිච්චි කරන්න අවස්ථාවක් තියෙනවා. මේ වගේ shadows පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම shadow options මේ විදිහට ක්ලික් කරලා ඔයාලට නැවතත් මේ shadows වලට කැමති color එකක් දෙන්න. මේ විදිහට කැමති color එකක් දෙන්න. size එකක් දෙන්න. මේ විදිහට shadow එකේ size එකක් දෙන්න. මේ විදිහට shadow එකට size එකක් දෙන්න. angle එක වෙනස් කරන්න. මේ විදිහට angle එක වෙනස් කරන්න. shadow angle එක වෙනස් කරන්න. මේ විදිහට direction වෙනස් කරන්න. මේ විදිහට දැක්කනේ. මේ විදිහට direction වෙනස් කරන්න. ලොකු range එක සැකසීම් කරන්න පුළුවන්. පේනවනේ? එතකොට blur එක හදන්න. බොඳ වීමේ ස්වරූපය නේද? shadow එක කොයිතරම් ප්‍රමාණයක් බොඳ කරන්න ඕනේ. ඒ වගේම transparency එක මේ විදිහට අපි කතා කරේ Photoshop වලදී වගේ පාවිච්චි වෙන opacity වගේ දෙයක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. මේ විදිහට preset ඒ කියන්නේ කලින් සකස් කරපු දේවල් තමයි preset වල තියෙන්නේ. ඒ වගේම reflection වලට ගියොත් reflection ඒ ටික අපි අසන්දිත් කතා කරන ටිකක් තමයි මෙතන තියෙන්නේ. හරි. shadow යටතේ මේ කොටස් ටික තමයි අපිට හදන්න තියෙන්නේ. ඉතින් ලොකු range එක වෙනස්කම් කරන්න පුළුවන් කියලා වට පේන්නේ නැති. දැන් අපි නැවතත් මේ විදිහට test effect button එක අරගත්තොත් reflection අපි මෙතනදිත් reflection හදන්න පුළුවන්. මෙන්න මෙතන reflection හදන්න පුළුවන්. මෙතන reflection කලින් pre-define කරපු reflection කීපයක් මේ විදිහට වට දකින්න පුළුවන්. මේ විදිහට නිකන් හරියට mirror එකක් එහෙම නැත්නම් කණ්ණාඩියක් ළඟ තියුවා වගේ තමයි effect එක හම්බ වෙන්නේ. ඒ වගේම මෙතන reflection option වලට අපිට යන්න පුළුවන්. අතනදිත් අපිට reflection option අරගන්න පුළුවන්. reflection වලට ගියාම reflection option click කරාම මෙතනට තමයි එන්නේ. හරි. අපි මෙතන වෙනස්කම් කරලා බලමු. preset වලින් කලින් සකස් කරපු reflection ඒ වගේම transparency එක අපිට වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට transparency එක වෙනස් කරන්න පුළුවන්. size එක වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට blur එක හදන්න පුළුවන්. මේ විදිහට blur එක හදන්න පුළුවන්. direction එක හදන්න පුළුවන් මේ විදිහට.
හරි ඔය විදිහට ඩිරෙක්ෂන් හදන්න පුළුවන් බ්ලර් එක අයින් කරලා දාන්න මේ විදිහට අපිට හදන්න පුළුවන් ඒ වගේම ග්ලෝ එකක් අපිට ග්ලෝ ඉෆෙක්ට් එකක් දෙන්න පුළුවන් මෙතන තියෙන ග්ලෝ ඔප්ෂන්ස් වලින් ග්ලෝ ඉෆෙක්ට් එකක් දෙන්න පුළුවන් මම මේ ටික මිනිමයිස් කරනවා අර ග්ලෝ ඉෆෙක්ට් එකක් දෙන්න පුළුවන් ඒ වගේම මෙතනදී අපි ගියොත් ටෙස්ට් ඉෆෙක්ට් වලට ගියොත් මෙතන තියෙන ග්ලෝ එකම තමයි මේ තියෙන්නේ ඒ කියන්නේ වටේට ටෙස්ට් එකේ අපේ ප්‍රධාන ටෙස්ට් එක වටේට වර්ණයක් ලබා දීම ඒක විවිධ සයිස් යටතේ ලබා දෙන්න පුළුවන් මෙතන දීලා තියෙන කලර්ස් පාවිච්චි කරන්න පුළුවන් මෙතන කලර්ස් මදි නම් අපිට more කලර්ස් වලට ගිහලා කලින් වගේම කලර්ස් දෙන්න පුළුවන් ඒ වගේම glow option බටන් එක ක්ලික් කරාම මෙතන තියෙන option වලට තමයි එන්නේ එතනින් මේ වගේ කලර් එකක් සිලෙක්ට් කරන්න මේ වගේ කලර් එකක් සිලෙක්ට් කරන්න සයිස් එකක් මේ විදිහට දෙන්න මේ විදිහට සයිස් එකක් දෙන්න පුළුවන් මේ විදිහේ සයිස් එකක් දෙන්න පුළුවන් කලර් එක ටිකක් අපි ලස්සන කලර් එකක් දෙන්න මේ වගේ කලර් එකක් හරි ඒ වගේම ට්‍රාන්ස්පරන්සි වෙනස් කරන්න මේ විදිහට ට්‍රාන්ස්පරන්සි වෙනස් කරලා ලස්සනට හදාගන්න හැකියාව තියෙනවා හරි ඒ වගේම මේ soft edge සහ මේ text effect වලදී soft edge කියන මෙතන soft edge සහ 3D format කියන කොටස් මෙතන දකින්න හම්බ වෙන්නේ නැහැ. අපි ඒ කොටස් වලට මෙතන option වලට ගිහින් බැලුවොත් ඔයාලට දකින්න පුළුවන් ඒ option මේ අවස්ථාවේදී cancel කරලා එහෙම නැත්නම් භාවිත කරන්න හැකි තත්ත්වයටපත් කරලා තියෙනවා. නමුත් 3D option එක නම් ඔයාලට දකින්න පුළුවන් වෙනවා. 3D formatting එක නම් enable වෙලා තියෙනවා. අපි පොඩ්ඩක් ඒකේ settings කරලා බලමු. මේ විදිහට settings කරද්දී ලොකු වෙනසක් හරි. මේ විදිහට 3D ගතියක් නැත්නම් ත්‍රිමාන ගතියක් අපිට ෆොන්ට් වල අපේ ලියපු ටෙක්ස්ට් එකට ලබා දෙන්න පුළුවන්. මම මේ විදිහට බෝල්ඩ් කරලා ටිකක් මහත් කරා. මේ විදිහට ඒ වගේම බොටන් ලෙවල් මේ වගේ කැමති එකක් අපිට ලබා දෙන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරාම මේ ඉෆෙක්ට් එක එනවා. සමහර විට ඒ තරම්ම පැහැදිලි නැති වෙති අපි පාවිච්චි කරපු මේ glow effect ඒ වගේම outline colors නිසා මේක තරම් පැහැදිලි නැති වෙති. නමුත් මේක කරලා බලන්න. ඒ වගේම depth එක color එක විදිහට ඉතින් colors එකක් වාට තෝරලා දෙන්න පුළුවන්. ලොකු වෙනස්කම් ඔයාලට දකින්න අමාරු වෙති මෙතනදී. අපි කලින් කරපු වෙනස්කම් නිසා තමයි ඒ වෙනස්කම් පැහැදිලිව නොපෙනෙන්නේ. ඉතින් මම මේ ටික කරලා බලන්න. එතකොට වෙනස්කම් අට දකින්න පුළුවන් වෙයි. ඉතින් මම වෙනස් ටෙස්ට් එකක් මම මෙතන තියෙන මේ විදිහට කරන්න මෙතන clear formatting button එක ක්ලික් කරලා මේ විදිහට ඔක්කොම formatting ටික cancel කරලා bold කරලා මම මේකේ ටෙස්ට් size එක ආයිමත් වෙනස් කරනවා 56කට විතර. හරි 56කට විතර මම ටෙක්ස්ට් සයිස් එක වෙනස් කරා. මේ විදිහට අපි කලර් එක දෙමු ටිකක් අලු පාට වගේ. හරි ඒ කලර්ස් අපි වෙනස් කරන්න කලින් කියලා දුන්නේ නැත්නම් අපි මේ විදිහට ලොකු වෙනසක් මට දැන් අර පොඩියට පේනවද දන්නේ වෙනසක් සිද්ධ වෙනවා. ඒ වගේම මෙතන ඔයාලට width එක height එක ඒ වගේමත් වෙනස් කරන්න පුළුවන්. ඉතින් කරලා බලන්න පොඩි වෙනස්කම් සිද්ධ වෙනවා. කලර්ස් එක අපි මේ විදිහේ කලර් එකක් තෝරලා දෙනවා. හරි පොඩි වෙනස්කම් වලට දකින්න පුළුවන් චූටියට වෙනස්කම් සිද්ධ වෙනවා. මේ ටෙස්ට් කලර් එක නිසා තමයි මේක හරියට පේන්නේ නැත්තේ. හරි අපි කලර් ටෙස්ට් එකක් වෙනස් කරමු. ෆොන්ට් කලර් එකේ අපිට ෆොන්ට් එකේ කලර් එක වෙනස් කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට මේ විදිහේ කැමති කලර් එකක් ෆොන්ට් එකට ලබා දෙන්න පුළුවන්. අර දැන් මට හිතෙන්නේ පේන්නේ යම් වෙනස්කම් ප්‍රමාණයක් යම් වෙනස්කම් ටිකක් වෙලා තියෙනවා කියලා. අපි මේ වගේ කලර් එකක් දෙමු. මේ වගේ කලර් එකක් දෙමු. හරි. ඒ වගේම ඔයාලට මෙතනිනුත් guidelines පාවිච්චි කරලා gradients පාවිච්චි කරන්න පුළුවන්. gradients වලින් more gradients option අරගන්න පුළුවන්. එතකොට මේ වගේ අපි කලින් කතා කරා වගේ effect කීපයක් වෙනවා මේ විදිහට gradient options වලින්. අර කලින් අපි outline එකට දුන්නා වගේම තමයි solid effect එක මම තෝරනවා. හරි. වගේ ගොඩාක් range එක වෙනස්කම් වලට කරන්න පුළුවන් මෙතනදී. අන්න ඒකයි මෙතන තියෙන වැදගත්ම දේ. මේ pre-define කරපු gradients උනත් ඔයාලට මේ විදිහට දකින්න පුළුවන්. හරි අපි ටෙක්ස්ට් කලර් එකේ විදිහට වෙනස් කරා. දැන් අපි මේ විදිහට shadow option අරගෙන එතනින් 3D වලට මාරු වෙමු. හරි මේ විදිහට shadow option වලින් 3D වලට මාරු වෙමු. මෙතන කලර්ස් වෙනස් වීම මට දැන් ඒ තරම් පැහැදිලිවට නොපෙනී තන්නේ.
බොහොම සියුම් කලර් වෙනස් වීමක් තමයි මේ මෙතන තියෙන පොඩි ඒජස් වලට තමයි මේ කලර්ස් එක වෙන්නේ. නැත්නම් මහත් වෙලා තියෙන වගේ ඒජස් වලට තමයි මේ කලර්ස් එක වෙනස් වෙන්නේ. සයිස් එකක් වෙනස් කරොත් ටිකක් මේ පාට වර්ණයේ වෙනස් වීමක් වට දකින්න පුළුවන් වෙයි. හරි, මෙතන කලර්ස් එක අපිට වෙනස් කරොත් මේ විදිහට ඔයාලට මේ පොඩි වෙනස්කම් දකින්න පුළුවන්. පොඩි වෙනස්කම් දැන් ලොකුවටම පේන්නේ නැති වෙති පොඩි වෙනස්කම් මේ විදිහට සිද්ධ වෙනවා. ඉතින් මේ සියුම් වශයෙන් තමයි මේ වෙනස්කම් සිද්ධ වෙන්නේ. මේ තවත් මෙතන වීඩියෝ එකේ විදිහට පැහැදිලිව පේන්නේ නැති වෙති. ඔයාලා මේ ටික් කරලා බලන්න. මෙතනින් ඔයාලට විවිධ ඉෆෙක්ට් ලබා දෙන්න පුළුවන් මේ විදිහට. මෙටල් ඔප්ෂන් එක මේක. මේ විදිහට විවිධ ඉෆෙක්ට් ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ ටික් කරලා බලන්න. හරි. අද අපි මේ ටික ඔක්කොම කතා කරා. මේ සේරම අපි කතා කරා මේ බටන් එකට අදාළව මේ ටෙක්ස්ට් ඉෆෙක්ට් වලට අදාළව ඒ වගේම අපි ෆොන්ට් කලර් එක වෙනස් කරන හැටි වගේම මෙතන තියෙන මේ බටන් එක ගැන කිව්වොත් මේ ටෙක්ස්ට් හයිලයිට් කලර් එක නැත්නම් ටෙක්ස්ට් හයිලයිට් කරන්න පුළුවන් අපිට. අපි සාමාන්‍ය පොතක වගේ මොනවා හරි වැදගත් කරුණක් ලියද්දී හයිලයිට් කරන්න අන්නේ වගේම දෙයක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන හයිලයිට් කලර් එකක් කැමති එකක් මේ විදිහට තෝරලා දෙන්න. නෝ කලර් වලින් ඔයාලට හයිලයිට් නොකර ඉන්න පුළුවන්. ඒ වගේම මෙතන නම් ඔයාලට කලර්ස් වෙනස් කරන්න අවස්ථාව දෙන්නේ නැහැ. හයිලයිට් කලර්ස් මේ විදිහට තෝරගන්න අවස්ථාව තියෙනවා. හරි. අද අපි කතා කරා ටෙක්ස්ට් ඉෆෙක්ට්, ඒ වගේම හයිලයිට් කලර්, ඒ වගේම ෆොන්ට් කලර් කොයි විදිහටද පාවිච්චි කරන්න කියලා. මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් අපේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් පල්ලා තියෙන රතු පාට බටන් එකක් සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සබ් එකකුත් දීලා යන්න. එහෙනම් අද ගිහින් ඉන්න සුබ දවසක්.